ආයිබෝවන් අසංකා විලේජ් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද හදන්න යන්නේ ගමේ රසට වට්ටක් එකක් උයා ගන්න විදිහ. මුලින්ම සෝදලා මේ විදිහට කපලා ගත්ත වට්ටක්කයි අමු මිරිස්, කහ කුඩු, තුන පහ, උළුහල්, රම්පේ, මිරිස් කුඩු, රතු ලුණු, පොල් ටිකයි, සුදු ලුණුයි, කරපිංචයි, හාල්ුයි, ගම්මිරිස් ටිකයි, යෙකිරි, මිටි කිරි ටිකයි තමයි ඕනේ. මේ විදිහට තාච්චිය ලිපේ තියලා පොල් ටිකයි හාල් ටිකයි බැද ගන්න ඕනේ. සාමාන්‍ය රන්වන් පාට වෙනකන් ඒ දෙක බැද ගන්න ඕනේ. මේ වගේ රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනේ හොඳට හාලුයි පොළුයි. බැදගත්ත හාලුයි පොළුයි ගම්මිරිසුයි සුදු ලුණුයි කරපිංචයි ඒ ටික ගලේ හොඳට අඹර ගන්න ඕනේ. මේ විදිහට හොඳටම අඹර ගන්න ඕනේ. ඊට පස්සේ මිරිස් කුඩු, රතු ලුණු ඒ ටිකත් වට්ටකයකට එකතු කරන්න. අඹරගත්ත හාලුයි පොළුයි ඒ ටිකක් වට්ටකයකට දාලා දිය කිරින් තමයි අඹ ගන්න ඕනේ ඉස්සෙල්ලා. මේ ටික හොඳට කලවම් කරලා ලිපෙන් තියාගන්න. වට්ටක් එක තැම්බුණාට පස්සේ මිටි කිරි ටික එකතු කරගන්න ඕනේ. මේ තියෙන්නේ හදාගත්ත වට්ටක්ක මාළුව. හරිම ලේසියෙන් හදන්න පුළුවන්. ඒ වගේම හරි පරසයි. මේ විදියට හැදුවාම ඔයාලත් හදලා බලන්නකෝ. නැවතත් ගමේ රසම රස කෑමකින් හම්බ වෙමු.